මම උෂාන් ටීఏ. මට ඔබතුමාගෙන් අහන්න ඕනේ, මනුෂ්‍යගේ කාලේ ලියුමක් දුන්නා කිව්වනේ අර තානාපතිතුමාට මැදිහත් වෙන්න එපා කියලා. ඔබතුමා දැන්ට ලියුමක් දීලා තියෙනවා. එහෙනම් දැන් මේ රජය පත් වෙලා අවුරුද්දක් එනවනේ. දැන් මේ අවුරුද්ද ඇතුළත මං සර්ට් එක මගේ කිසිම පෞද්ගලික තරහක් නෑ. නමුත් මගේ ඇත්තටම ගොඩක් අය සර් බ්ලොක් කරනවා. බ්ලොක් කරන්නේ වෙන හේතුවක් නිසා නෙවෙයි. සර්ගෙන් ප්‍රශ්නයක් ඇහුවද ක්ෂණිකව බ්ලොක්. අසරණ වෙච්ච ගොඩක් කොල්ලෝ මටත් මැසේජ් කරලා දෙන අයියේ සර්ට මැසේජ්, මම කියන්නේ සර්ට දාන්න කියලා. සර්ට දාපු ගමන් මට ස්ක්‍රීන්ෂොට් එක එනවා මේ බලන්න සර් මාව බ්ලොක් කරලා කියලා. ඉතින් එහෙම කරාම කොච්චර අසරණද ලංකාවේ අය. නෑ සර්, සර්ට මැසෙන්ජර් සර්ට ඉන්බොක්ස් පර්සනල් දාලා සර් බ්ලොක් කරනවලු. හරි ඉතින් ඔහොම ඉන්න. අනිත් එක සර්ගේ පේජ් එක, සර්ගේ පේජ් එක විතරයි දැන් චෙක් කරලා බලන්න. ගාව මේ රජයේ මේ එම්බසියේ තියෙන පේජ් එකේ 8000 ගානයි, සර්ගේ එකේ 23000 ගානක් ඉන්නවා. සර්ගේ පේජ් එක අර කරා තමයි ප්‍රොමෝට් කරන්නේ. දැන් චෙක් කරලා බලන්න. අපිට කාටවත් කිසිම දෙයක් බලන්න බෑ. මේ එම්බසියේ තියෙන පේජ් එකේ බලනකොට සර්ගේ එකේ ඔක්කොම තියෙන්නේ ඇයි බ්ලොක් කරලානේ අපිට පේන්නේ නෑ. කාටවත් පේන්නේ නෑ. බ්ලොක් වෙච්ච එකෙත්වත් සර්ගේ අර දාන මැසේජ් මොනවද කියලා පේන්නේ නෑ. එම්බසියේ පේජ් එකේ සර්ගේ වනේ යන්නේ. සර් මං දැන් පෙන්නන්නද සර්ට? සර් ගියා විතරයි. අනිත් එක දැන් මේ කොල්ලෝ අසරණ වුණාම සර් සර්ට කතා කරාම සර් දැන් මේ ඊයේ පෙරේදා රෙස්ටුරන්ට් කොල්ලෝ 6 දෙනෙක්. ඒ කොල්ලෝ 6 දෙනාගේ රෙස්ටුරන්ට් උන්ට පඩි ගෙවන්නේ ෂෙකල් 20යි. ඒ 20යි ගෙවන්නේ කියලා උන්ට ඇවිල්ලා ඊට පස්සේ උන්ට පිස්තෝලේ තියලා ඒ අයිතිකාරයා බය කරපු කතන්දරේ මං හිතන්නේ උන් දන්නවත් ඇති. බය කරන්න කියලා ඊට පස්සේ උන් ඇවිල්ලා මේ ජොබ් එකෙන් අයින් වුණා. අයින් වුණාට පස්සේ නිල් මිනිස්සුයි සර් තමයි ගිහිල්ලා තියෙන්නේ අර ෆියුනරල් එකෙන් පස්සේ එහෙට. ඒ ගිහලා සර් කතා කරලා තියෙන්නේ කම්පැනි ආරක්ෂා කරන්න. දැන් ඒ කම්පැනිය බෑන් කරලා අයින් කරලා තියෙන්නේ ඒ කම්පැනි එකට සේවක ගන්න බැරි වෙන්න. සර් කතා කරේ අයින් කරන්න හදපු කම්පැනි වෙනුවෙන්. නිල් මිනිස් විතරයි, නිල් මිනිස් විතරයි ඒ කොල්ලෝ වෙනුවෙන් කතා කරලා තියෙන්නේ. ඒ කොල්ලෝ මට කතා කරලා කිව්වා නම් මං ඕන නම් කෝල් එකට නම් මං පෙන්නන්නම්. හරිද? නෑ සර් කතා කරලා තියෙන්නේ උන්ට බැනලා. තමුසෙලාට ආවු නම් ආයි මෙතන වැඩ කරන්න බැරි, පඩි අඩු වුණාට කමක් නෑ වැඩ කරනවා කියලා. ලංකාවේ ඕම් පඩියක් ගන්න පුළුවන්. දැන් දැන් මොකද බැරි කියලා තියෙනවා. නිල් මිනිස් විතරයි කියන්නේ චුට්ටක් ඉන්න සර් අපි ඒනට එයාට සාධාරණයක් කරන්න ඕනේ කියලා තියෙනවා. හරිද? ඒ එකක්. අනිත් එක කොල්ලෝ 80ක්. කන්ස්ට්‍රක්ෂන් ආපු කොල්ලෝ 80ක් ජොබ් නැතුව මේට ඇවිල්ලා 40 දෙනෙක් මේ ආවා. සර්ගෙන් අහනකොට මං ඕන දැන් ඔන වීඩියෝ එක උන් මට කිව්වා අයියේ පුළුවන් නම් හෙට කියලා වීඩියෝ කෝල් එකක් ගන්න අපි ඕන වීඩියෝ කෝල් එකෙන් කතා කරන්න කිව්වා. දැන් මේ ලයින් එකේ ඉන්නවා. ඕන නම් මං දාලා දෙන්න. උන්ට බැනලා එලවලා තියෙනවා. ආ ඇපොයින්ට්මන්ට් එකක් දාන් එනවා නම් එනවා, මෙතන මට ඕවා කරන්න වෙලා නෑ කියලා. හරිද? ඊට පස්සේ ඒ කොල්ලන්ට 80ටම වීසා අරන් දුන්නේ මේ ඉන්න වැඩ කරන සංක මංජුල කියලා කෙයා ආපු එක්කෙනෙක්. එයාගේ එම්ප්ලොයර්ටත් ඒ කතා කරලා ඉමිග්‍රේෂන් එකත් ඒ කතා කරලා එයා පඩිත් අරගෙන පඩිත් අරන් දුවලා වීසත් ගහලා දුන්නේ 80ටම. ඒකෙන් 40ක් දැනට මචං මොකේද ආ වැලක්ගාවෙන් 40ක් දැන් වැඩ කරනවා. එම්බසියෙන් කිසි දෙයක් වුණේ නෑ. හරිද? තව අර කොල් අසරණ වෙලා කවුරු හරි මෙහෙට ආවොත් අනිත් එක වැඩක් කරගන්න මෙහෙට එක අක්කා කෙනෙක් ඇවිල්ලා තියෙනවා. ඒ මනුස්සයා ඇවිල්ලා තියෙන්නේ මේ පාස් එයාගේ මොකක් හරි දෙයක සයින් ගන්න. එම්බසි ඇතුළේ වැඩ කරන ස්ටාෆ් එක හොඳයි කියලා කියන හැමෝම. හරිද? ඒ ආපු එක්කෙනෙක්, ඒ ආපු අක්කා මං දැන් ඕන එයාවත් කෝල් එක ගන්න, එයා වොයිස් එකකුත් එවලා තියෙනවා. සර් ඇතුළ සර් ආවලු ඔෆිස් එකට ගියාලු කෝල් එකලු. පැය 1 විනාඩි 10ක් කෝල් එකේ හිටියලු අර මනුස්සයාගේ වැඩේ නෙවෙයිලු කරේ. ඒ මනුස්සයා ළඟට ගියා කතා මූණ බාර කරමු. බැලුවෙත් නෑලු මොකද ආවේ චුට්ටක් ඉන්න මම මේ රාජකාරි වැඩක් කිව්වලු. පැයයි විනාඩි 20ක් රාජකාරි කෝල් එකක්. ඒ ගෑනු කෙනා අනිත් එයා ලෙඩාව දාලා එන්නේ. කෙයා ගිවර්ස්ලා මේ නිකන් එන්නේ නෑ. කවුරු හරි එක්කෙනෙක් දාලා එන්න ඕනේ. එක්කෝ විනාඩි 5කට 10ක තමයි ඉන්න පුළුවන්. ඉතින් ෆැමිලි එකෙන් විනාඩි 10යි දීලා තියෙන්නේ. අන්තිමට පැය එකමාරක් ඉඳලා ගෙදර ගිහිල්ලා තියෙන්නේ. බැන බැන ස්ටාෆ් එකටත් කියලා කියලා තියෙන්නේ. මරු සුපිරි වැඩේ කියලා. ඕන දැම්මා වීඩියෝ එකක් ගන්නද වීඩියෝ කෝල් එක? සර්ගෙන් අස්සනක් ගන්න. එක අස්සනක් ගන්න. නෑ නෑ සර්ගෙන් විතර ඒ අස්සන සර්ගෙන් ගන්න ඉතින් ඔෆිස් එකට ෆයිල් එක දීලා මල්ලි තාම අස්සන් මං දැන් කෝල් එක ගන්නද? සර් කැමති නම් කියන්න දැන් මං කෝල් එකක් ගන්නම්. දැන් මං කෝල් එකක් ගන්නම් ඒ සර් අර ඒ ෆයිල් එක සර් ගාව තියලා තියෙන්නේ. සර් ගාව ෆයිල් එක තියලා තියෙන්නේ. ඉතින් ඒක තමයි දැන් මං කෝල් එකක් අරන් දෙන්නද? මොකද මේ මිනිස්සු හැමෝටම එන්න බෑ. මෙතනට ඇත්තටම එන්න බෑ. හැමෝටම එන්න බෑ. හැමෝම කෙයා ගිවර්ස් ඉන්න අයට හැමෝටම නිවාඩු නෑ. මමත් ජීවිතේට නිවාඩුවක් අරන් යන්නේ නෑ. නමුත් අද ආවේ මේ ප්‍රශ්න කතා කරන්න ඕන නිසාමයි. නැත්තම් මම එන්නේ නෑ අද නිවාඩුවක් දාගෙන මෙච්චර හදිසියේ. ඒ වගේම තමයි අසනීප වෙච්ච අයට පුළුවන් නම් මේ. මේ ඉන්ෂුරන්ස් සමහර වෙලාවට සපෝට් කරන්නේ නැහැ. ඒවට මොකක් හරි කරන්න අර උදිත අමාරු වෙලා ලංකාවට ඇව්වා. එම්බසියට කතා කරලා කිසිම දෙයක් වුණේ නැහැ. ඊට පස්සේ Facebook එකට මේක දැම්මට පස්සේ තමයි උදිත ගැන බලන්න ආවේ. දැන් ඒ කොල්ලා ලංකාවට යවුවා. යවපු එක සර් දන්නේ නැහැ. අපි ඇවිල්ලා මම කියනකම්. සර් ඊට පස්සේ එතනටත් ගිහිල්ලා මේ කෝල් කරලා උට බැන්නකොලු. මම අපිට දැනුවත් කරන්න බෑ. මොකටද මේ මේවා කරන්න කියලා. ඊට පස්සේ ලින්ඩයි නිල්මිණි මිසුයි තමයි ගිහිල්ලා ඊට පස්සේ කතා කරලා තියෙන්නේ. එතකොට තමයි මිනිහට බදාදා බ්‍රහස්පතින්ද පැටලිලා ඉංග්‍රීසියෙන් කියපු එක බදාදා කියලා මට කිව්වේ. ඊට පස්සේ තමයි නිල්මිණි මිසුලා ගියාට පස්සේ තමයි බ්‍රහස්පතින්ද කියලා කියලා තියෙන්නේ. ඒක ටිකට් එක දාලා තියෙන්නේ වැඩ කරපු ෆැක්ටරි මේ කම්පැනි එක නෙවෙයි, හොස්පිටල් එකෙන් දාලා තමයි ඔක්කොම රෙඩි කරලා දීලා තියෙන්නේ. ඒ දීලා තමයි එයාව යවලා තියෙනවා. දැන් එයා ලංකාවේ ඉන්නේ. නමුත් දැන් 1,40,000 ගාණක් එයාගේ ඔපරේෂන් එකට යනවලු. නමුත් කිසිම උදව්වක් නෑ. මං එක ඉල්ලීමක් කරන්න පුළුවන් නම් ඒ මනුස්සයාට ලංකාවේ එම්බසි හරහා හරි පුළුවන් නම් උදව්වක් කරන්න එයාගේ ඔපරේෂන් එකට. ඒක තව එකක් අර මේ ඇවිල්ලා බෙල්ල කපලා මගේ සහෝදරයෙක් මලා ලක්ෂ මේ ලක්ෂ මං නම මතක නෑ. එයාගේ පවුලේ අයට වන්දි මුදලක් දෙනවා කියලා තියෙනවා. දැන් මේ ඊශ්‍රායල් මේ එම්බසියෙන් මේ මං දන්නේ නෑ ගිය අවුරුදු මේ අවුරුද්දේ 6 වෙනි මාස 30 වෙනිදා ඉඳලා එහෙම මරණයක් වුණොත් ලක්ෂ 20ක් දෙන කතන්දරයක් තියෙනවලු. මං දන්නේ නෑ තාම. එහෙම ආරංචියක් තියෙනවා. නමුත් එයාට පාස් වෙලා තියෙන තාම ලක්ෂ 6යිලු. පුළුවන් නම් ඒ පිළිබඳව ඔල මොකද දුප්පත් කොල්ලෙක්. ඉතින් එයාගේ ෆැමිලි එක සම්පූර්ණ ණය වෙලා ඉන්නේ. අපිට පුළුවන් විදිහට අපි එයාලට එකතු කරලා මුදලක් දුන්නා. එයාගේ ණය ගෙවා ගන්නයි ගේ හදා ගන්නයි. නමුත් මං හිතන්නේ රජයේ පැත්තෙන් බලලා එහෙම සාධාරණයක් කරා නම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඒ ටික බලන්න. අනිත් එක මේ කෙයාගිවර්. අපි ආවේ රජයෙන් නෙවෙයි. මං ඇවිල්ලා අවුරුදු 10යි. දැන් අපි ආපු කාලේ මේට කෙයාගිවර්ස්ලා හොඳටම ආවා. ඉන්දියාවේ හා සමානව ලංකාවෙන් කෙයාගිවර්ස්ලා ආවා. රජයට ගත්තත් හරි ඒක හේදිලාම ගියා. දැන් කෙයාගිවර්ස්ලා සර් කියන්න පුළුවන්ද මේ අවුරුද්දට කීයක් ආවේ කියලා? සර් කියන්න පුළුවන්ද මේ අවුරුද්දට කීයක් ආවද කියලා? කෙයාගිවර්ස්ලා. මේ වගේ තිත්ත ඇත්ත කතා කරුවොත් එහෙම සර් ඇත්තටම සප් නිකන්කෝ. තැන් තැන් වලින් උත්තර දෙන්න වෙනවා. ඒක හින්දා තිත්ත ඇත්ත කතා කරන්න කැමති නෑ. මං සර්ට පර්සනල් කතා කරන්න විනාඩි 5ක් දෙනවා නම් එහෙම. හිටපන්, හිටපන්. රික්‍රූට්මන්ට් එකේ මොකද්ද සිද්ධ වෙන්නේ සහ මෙහෙ යන වැඩ පිළිවෙල මොකද්ද හැම දෙයක්ම මම පර්සනල් කියන්නම් සර්. මම ආස නෑ පබ්ලික් කියන්න මොකද මට පහුවදාට අන්තිමේට ගැහුවා වගේ තව ලියුම් හතරක් පහක් ගහලා මට කියා යා කවුද ගත්තේ කවුද දුන්නේ ඔබ කියපන් කියලා ඉවරලා මාව අල්ලන් ගිහින් දාලා ඉවරලා. මං දැන් කියන්න කැමති නෑ මම වගකීම් මෙතන. හැබැයි මම ඒ නිසා හැමදේම කියන්න මේ මොකද්ද වෙන්නේ කියලා ඉවරලා ඔබතුමාත් දැනගන්න. මේක ලොකු වෙන්දේසියක් සර්. අනික තමයි කැයාගිවර් කතන්දරේ ගත්තොත් එහෙම දැන් ඉස්සරළම පටන් ගත්තේ ලංකාව ට්‍රයි කරලා ඉවරලා පස්සේ බැලුවා පස්සේ පිලිපීන පටන් අරන් ඉවරලා වෙබ් එක පටන් අරන් ආවට පස්සේ ඊට පස්සේ තමයි ආයෙ ලංකාව ඒකට එන්ටර් වුණේ. ඊට පස්සේ පිලිපීනේ ප්ලේස්මන්ට් ෆී එක ඉස්සෙල්ලා මෙයා 0 පොයින්ට් කරනවා කියලා තමයි අපේ බියුරෝ එකෙන් වැඩි පටන් ගත්තේ. පස්සේ ඒක ඊශ්‍රායලයේ කම්පැනි කිව්වා නෑ අපිට ප්ලේස්මන්ට් ෆී එකක් ඕනේ කියලා ඉවරලා. ප්ලේස්මන්ට් ෆී එක ලංකාව ඕකේ වුණා පිලිපීනේ ඕකේ වුණේ නැහැ. ඒ නිසා පිලිපීන එහෙම නැවතුණා ලංකාව විතරක් කරගෙන ආවා. දැන් මේ වෙද්දි සර් ආයෙ අලුතෙන් ඉන්දියාව සර් ඇවිල්ලා තියෙනවා ඒකට. එතකොට ඉන්දියාව සර් කැයාගිවර් වලට ප්‍රයිවට් උත් කරනවා ගවර්න්මන්ට් උත් කරනවා. ඒ නිසා ඉස්සරහට මේ දැන් මේ දෙසැම්බර් මාසේ පළවෙනිදා පටන් ගත්ත අලුත් කෝටා එක කැයාගිවර්ස් වගේ මේ කෝටා එක සර් ලංකාවට වීසා ලැබෙන තියෙන ප්‍රවණතාවය ඉතාම අඩුයි. ඒ හේතුව මොකද? ඉන්දියාවත් දැන් වෙබ් එකේ ඉන්න නිසා. එතකොට ප්‍රයිවට් සහ ගවර්න්මන්ට් කියන සෙක්ටර් දෙකෙන් වැඩිපුරම කට්ටිය එන්නේ ඉන්දියාවෙන් සර්. Thank you. ඒක නිසා පුළුවන් නම් කෙයාගිවර්ස් ලගේ දැන් පිරිමි අයට චාන්ස්ම නෑ. අඩු ගානේ සර් දන්නේ නැති ට්‍රේනින් එකටවත් ගන්න නෑ පිරිමි අය. ඉතින් අපි එන කාලේ අපි කොහොම හරි ආවා. දැන් ඒ වගේ අසරණ කොච්චර ඉන්නවද? හොඳ වැඩ පුළුවන් අය. වයසත් ඇවිල්ලා ඉස්සර 23ත් 23ත් 23න් උඩ විතරයි තිබ්බේ. දැන් ඊට පස්සේ ඒක 25ත් 45ත් කරා. ඒකෙන් එතනත් නෑ මේ වුණා. සීමාවක් වුණා. පුළුවන් නම් එතන ඇත්තටම වැදගත් දෙයක් කතා කරන්න ඕනේ. අපි ඔය ගිය පාර ආණ්ඩු තියෙන කාලේ ලංකාවට ගිහිල්ලාම රික්වෙස්ට් කරපු දෙයක් තමයි ඒක. ඒ තමයි ඊශ්‍රායල නීති අනුව සර් අවුරුදු 23ට වඩා වැඩි ඕනම කෙනෙකුට හෙල්ත් කන්ඩිෂන් එක හොඳ නම් කැයාගිවර් කෙනෙක් විදියට එක්ස්පීරියන්ස් තියෙනවා නම් කෝස් එකක් විතර නම් සර් එන්න පුළුවන් කමක් තියෙනවා. ඇත්ත කතාව ඒකයි. නමුත් ගවර්න්මන්ට් ඇග්‍රීමන්ට් එක කරද්දි සර් 25 45 කියලා සීමාවක් දාගත්තා. ඒ සීමාව දාගන්න කොටත් 800 ගාණක් හිටියා බියුරෝ එකේ අවුරුදු 23ක් 25ක් අතර සහ 45ට වැඩි කට්ටිය සර්. ට්‍රේනින් කරලා බියුරෝ එකෙන් සර්ටිෆිකේට් දීවල. ඒ මිනිස්සු සම්පූර්ණ අසාධාරණයට ලක් වුණා. අපි ඒ සම්බන්ධව ගිහිල්ලා මනුෂ්‍යත් එක්ක කතා කරා 1000ක් අරන් ගිහිල්ලා මම මීටින් එකේ මං කොටසක පෙන්නන්න. ඒ කතා කරලා දැන් අපිට දා මීටින් එකේ කිව්වා හරි අපි මේක හදලා දෙන්නම් ප්‍රශ්නයක් නෑ මේමයි කියලා. හැබැයි අදටත් සර් ඊශ්‍රායල් නීතිය අනුව අවුරුදු 23ට වඩා වැඩි ඒජ් ලිමිට් එකකින් තොරව හෙල්ත් කන්ඩිෂන් එක හොඳ නම් එන්න පුළුවන්කම තියෙනවා. වගේම තමයි සර් ඊශ්‍රායලේ කැයාගිවර්ස් ගන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍යයෙන් වැඩිපුරම ඉල්ලුමක් තියෙන නිසා අවුරුදු 35ට වඩා වැඩි සහ 47 48 කියන ඒජ් වලට. හේතුව මොකද? දැන් කාන්තාවක් ගත්තොත් එහෙම ඇමරිකන් ලෙවල් දරුවෙක් හරි බලාගත්ත කියන එක්ස්පීරියන්ස් එක තියෙන කෙනෙක් තමයි කට්ටිය ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා සර් මේ ඒජ් ලිමිට් එකේ ප්‍රශ්නේ ගිවිසුමේ සංශෝධනය කරලා ඉවරලා මේ ඉල්ලනවා අනිවාර්යෙන් 23 සිට ඊශ්‍රායලයේ දීලා තියෙන අපේ ඒජ් එක. අපේ.